ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන අපි හැමෝම මේ ඇප්ස් කියන දේ පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම අපි එදිනදා ජීවිතේ භාවිතා කරනවා. නමුත් අපි නොදන්න අමුතු වැඩ කරන්න පුළුවන් ඇප්ස් ගොඩක් තියෙනවා. මේ හරහා අපි නොසිතන දේවල් පවා කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයා මීට කලින් අහලවත් නැති සුපිරි වැඩ කරන්න පුළුවන් ඇප්ස් 6ක් පිළිබඳව. මේ කියන ඇප්ස් හරහා ඔයාට සාමාන්‍ය ඇප්ස් වලට වඩා ගොඩක් ප්‍රයෝජනවත් වෙන වෙනස්ම දේවල් ගොඩක් කරගන්න පුළුවන්. ඒ වගේම සමහර විට ඔයා මෙච්චර කාලයක් හොයපු ගොඩක් ප්‍රශ්න වලට මේ වීඩියෝ එක හරහා විසඳුම් ලබා ගන්න පුළුවන් වෙයි. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් අරගෙන එන පළවෙනි ඇප් එක තමයි මේ රිමිනි කියන ඇප් එක. අපි හැමෝම ෆොටෝ ගන්නවා. ෆොටෝ එකක් කියන්නේ අපි හැමෝගෙම මතක සටහනක්. නමුත් මේ විදිහට අපි ළඟ තියෙන සමහර ෆොටෝස් ඩැමේජ් වෙනවා. අපි අතරේ නැති කෙනෙක්ගේ ෆොටෝ එකක් ඩැමේජ් වුණොත් අපිට ආයේ කවදාවත් ඒක ගන්න බෑ. එහෙම නැත්නම් අපි ෆෝන් එකෙන් ගන්න සමහර ෆොටෝස් පැහැදිලි වෙලා කැප්චර් වෙලා තියෙන අවස්ථා තියෙනවා. අපි ඒක පස්සේ තමයි දකින්නේ. මෙන්න මේ වගේ අවස්ථාවලදී ඔයාට පුළුවන් මේ ඇප් එක භාවිතා කරන්න. මේ රිමිනි කියන ඇප් එක හරහා අපිට ඩැමේජ් ෆොටෝ සහ අපේ පැහැදිලි ෆොටෝ නැවත යථා තත්ත්වයට අරගන්න පුළුවන්. මේ ඇප් එක මුල් වතාවට ඕපන් කරගන්නකොට අපිට මේ විදිහට යාළගේ ප්‍රෝ ප්ලෑන් එක පෙන්නනවා. මේක අපිට නොමිලේ භාවිතා කරන්න පුළුවන් ඇප් එකක්. ඔයා මෙතනින් ස්කිප් කරගන්න. අපිට මේ ඇප් එකේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට පුළුවන් ගැලරි එකට ගිහින් අපි කැමති ෆොටෝ එකක් ගැලරි එක හරහා තෝරගන්න. මම ඔයාට මේක පෙන්වන්න ඕන නිසා මෙන්න මේ බොඳ වෙලා තියෙන ෆොටෝ එක තමයි රීකවර් කරලා පෙන්වන්නේ. මම මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. ඊළඟට මෙන්න මේ ඔප්ෂන් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ටික වෙලාවක් මෙන්න මේ වගේ ප්‍රොසෙස් එකක් පෙන්නනවා. ඔයාලට පේනවා ඇති මේ බොඳ වුණ ෆොටෝ එක මොනතරම් හොඳට යථා තත්ත්වයට පාත් කරලා තියෙනවද කියලා. මේ තිබ්බ විදිහ, ඒ වගේම මේ තියෙන්නේ දැන් තියෙන විදිහ අවශ්‍ය විදිහට රීකවර් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ ඩවුන්ලෝඩ් බටන් එක ප්‍රෙස් කරන්න. ඊළඟට මේ සේව් කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. මේ ඇප් එක අපි ෆ්‍රී නොමිලේ වර්ෂන් එක භාවිතා කරන නිසා සේව් කරගන්න නම් මේ වගේ ඇඩ් එකක් බලන්න වෙනවා. ඇඩ් එක සම්පූර්ණයෙන් බැලුවාම ගැලරි එකට ෆොටෝ එක සේව් වෙනවා. මම හිතනවා ඔයාලට මේක දැනගත් එක කවදා හරි දවසක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මම මේ වීඩියෝ එකකින් අරගෙන එන අපිට ගොඩක් වැදගත් වෙන දෙවෙනි ඇප් එක. අපි හැමෝම අනිවාර්යයෙන්ම ෆෝන් එක දිනපතා charge කරනවා. අපි සාමාන්‍ය ෆෝන් එක charge එකකට සම්බන්ධ කරලා full charge වෙලා තියෙනවා දැක්ක වෙලාවක තමයි අපි charger එකෙන් අයින් කරන්නේ. සමහර අය charge එකට සම්බන්ධ කරලා full charge වෙලා පැය 2-3කට පස්සේ තමයි ගලවන්නේ. මේක බැටරි එක ඕවර් charge වෙලා බැටරි එකේ සහ ෆෝන් එකේ ආයු කාලය අඩු වෙන්න බලපානවා. මේකට හොඳ විසඳුමක් දෙන ඇප් එකක් තමයි මේ full battery and theft alarm කියන ඇප් එක. මේ ඇප් එක හරහා අපිට පුළුවන් අපේ ෆෝන් එක full charge වුණාම alarm එකක් වදින විදිහට හදාගන්න. ඒ වගේම full charge alarm විතරක් නෙවෙයි, අපි ෆෝන් එක charge එකට සම්බන්ධ කළාම කිසිම ආරක්ෂාවක් නැහැ. අපි නැති අතරේ කාට හරි ෆෝන් එක හොරකම් කරන්න උනත් පුළුවන්. එහෙම නැත්නම් අපි ෆෝන් එක charge එකට සම්බන්ධ කළාම වෙන කෙනෙක් charge එක ගලවලා එයාගේ ෆෝන් එක කනෙක්ට් කරන්න පුළුවන්. නමුත් මේ ඇප් එක හරහා අපිට පුළුවන් ෆෝන් එක charge එකට සම්බන්ධ කළාම වෙන කාටවත් ගලවන්න බැරි විදිහට හදාගන්න. ඉතින් මේ ඇප් එකේ ඉන්ටර්ෆේස් එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඔයා මේ charge alarm කියන ඔප්ෂන් එක දෙන එක පමණයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ෆෝන් එක full charge වෙන හැම වතාවකම alarm එකක් වදිනවා. ඒ වගේම මම කිව්වා ෆෝන් එක charge එකට කනෙක්ට් කළාම අපේ ෆෝන් එකට කිසිම ආරක්ෂාවක් නැහැ. මේ ඇප් එක හරහා අපිට පුළුවන් අපේ ෆෝන් එක charge එකට සම්බන්ධ කළාම වෙන කාටවත් ගලවන්න බැරි විදිහට හදාගන්න. ඔයා මෙන්න මෙතන මේ තියෙන theft alarm කියන ඔප්ෂන් එක දෙන්න. ඊළඟට මේ set password now කියන ඔප්ෂන් එක දෙන්න. දැන් අපි මෙතනට කැමති password එකක් දෙන්න ඕනේ. මම මේ විදිහට password එක දීලා next කියන ඔප්ෂන් එක දෙනවා. ඊළඟට අපි දීපු password එකම ආයෙමත් මෙතනට මේ විදිහට දෙන්න ඕනේ. ඊළඟට මේ next කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. මෙච්චරයි කරන්න තියෙන්නේ. දැන් ඔයා මෙන්න මෙතන මේ තියෙන ඔප්ෂන් එක එකපාරක් මේ විදිහට enable කරගන්න ඕනේ. ඊට පස්සේ අපේ ෆෝන් එක charge එකට සම්බන්ධ කරලා තියෙන කිසිම වෙලාවක කාටවත්ම ගලවන්න බෑ. ගලපු ගමන් password එකක් ඉල්ලලා alarm එකක් වදිනවා. අපි අර දුන්න password එක හරියට දෙනකන් alarm එක නතර වෙන්නේ නැහැ. alarm එක වදින එක නතර කරන්න නම් අපි අර දුන්න password එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඒ වගේම ඔයා මේ setting on කරගෙන වැඩ කරනවාද කියලා බලන්න charge එකට සම්බන්ධ කරලා ඔයාටම ගලවන්න පුළුවන්. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් වෙයි alarm එකක් වදිනවා. ඒ නිසා මේක office එකක ඒ වගේම public තැනක charge කරනකොට භාවිතා කරන එක මාරම වැදගත් වෙනවා. තුන්වෙනි app එක විදිහට මම කතා කරන්නේ ෆෝන් එකට අමුතුම ලස්සනක් ගන්න පුළුවන් සුපිරි app එකක් පිළිබඳව. මේ app එක තමයි මේ edge notification app එක. ඔයාට පුළුවන් Play Store එක හරහා මේ app එක download කරගන්න. ඔයාට මේ පේන්නේ මගේ ෆෝන් එකේ screen lock වෙලාවට message එකක් හෝ notification
notification එකක් ආවම පෙන්නන විදිහ ඔයාලට පේනවා ඇති ගොඩක් ස්පෙෂල් විදිහට ලස්සන notification light එකක් වැඩ කරනවා. සමහර විට මේක දැක්ක කෙනෙක්ට මේක වැඩ කරන්නේ කොහොමද කියලාවත් හිතා ගන්න බැරි වෙයි. ඉතින් ඔයා මේ app එක download කරගන්න පළමුව තවට මේ app එක open කරගද්දි මේ විදිහට අපෙන් app එක permission ඉල්ලනවා. ඔයා මේ option වලට ගිහින් මේ permission ටික allow කරගන්න. app එකේ interface එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඔයා මේ enable notification කියන එක on කරගන්න. ඉතින් දැන් අපේ phone එකේ screen එක lock වෙලා තියෙන අවස්ථාවක notification එකක් හෝ message එකක් ආවොත් ඒක මෙන්න මේ විදිහට ලස්සනට lighting වලින් පෙන්නනවා. ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සනට අපිට මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ app එකේ මෙන්න මේ settings වලට ගියොත් මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් display styles කියලා option එකක්. මේ හරහා අපිට පුළුවන් notifications ඒ වගේම message ආවම පෙන්නන light effect එක වෙනස් කරගන්න. මෙතන ඉෆෙක්ට් 6ක් තියෙනවා. කැමති එකක් දාගන්න පුළුවන්. ඒ වගේම මේ app එකේ settings ගොඩක් තියෙනවා. ඔයා මේවත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මම මේ ඩිකින් අරගෙන එන අපිට ගොඩක් වැදගත් වෙන හතරවෙනි app එක තමයි මේ simple photo widget කියන app එක. මේ app එක හරහා අපිට පුළුවන් අපේ phone එකේ gallery එකේ තියෙන ඕනෑම photo එකක් මෙන්න මේ විදිහට screen එකට add කරගන්න. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට screen එකට ලස්සනට වෙනම photo එකක් add කරලා තියෙනවා. මේක අපිට size එක වෙනස් කරගෙන move කරගෙන resize කරගන්න උනත් පුළුවන්. ඔයා පළවෙනිටම මේ simple widget කියන app එක download කරගෙන open කරගන්න. මේ app එක open කරගත්තට පස්සේ අපිට මෙච්චරයි කරන්න තියෙන්නේ. ඊළඟට ඔයා ඔයාගේ phone එකේ home screen එකට එන්න. ඇවිත් මුකුත් නැති තැනක් touch කරගෙන ඉන්න. දැන් ඔයා මෙතනින් ඔයාගේ phone එකේ widget settings වලට යන්න. ඊළඟට ඔයාට මේ widget options අතරේ මේ download කරපු app එකේ option එක බලා ගන්න පුළුවන්. මගේ option එක මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔයා මේකට යන්න ඕනේ. ඊළඟට මෙතන මේ තියෙන කැමති widget එකක් උඩ touch කරගෙන හිටියාම මේ විදිහට අපිව home screen එකට එනවා. මේක කැමති තැනක තියාගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ වගේ option එකක් එනවා. මෙතනින් මේ photos කියන option එකට යන්න ඕනේ. ඊළඟට මේ photo source කියන option එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ gallery එකේ තියෙන photos පෙන්නනවා. අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. අවශ්‍ය photo එක තෝරගත්තට පස්සේ මේ select කියන option එක දීලා ඊළඟට මේ create කියන option එක දෙන්න එක විතරයි කරන්න තියෙන්නේ. ඊළඟට මේ විදිහට photo එක screen එකට add වෙනවා. අපිට පුළුවන් කැමති ගානකට resize කරගන්න සහ move කරගන්න. ඒ වගේම අපි මේ add කරගත්ත photo එක උඩ එකපාරට touch කරාම මෙන්න මේ විදිහට setting icon එකක් එනවා. මේකට ගිහින් ඔයාලට පුළුවන් මේ settings හරහා මේ photo එක තවත් ලස්සන කරගන්න. ඔයා මේ දේවල් try කරලා බලන්න. ඉතින් මම හිතනවා මේ app එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. පස්වෙනි app එක තමයි මේ open signal කියන app එක. මේ app එකේ size එක MB 7ක් පමණයි. මේ app එක ටිකක් විශේෂ app එකක්. සමහර වෙලාවට අපි භාවිතා කරන connection එක ගැන අපි worry වෙන අවස්ථා තියෙනවා. ඉතින් මේ app එක හරහා අපිට පුළුවන් අපි භාවිතා කරන SIM එකට අනුව හැම විස්තරයක්ම දැනගන්න. අපේ SIM එක අනුව මේ වෙලාවේ internet speed එක check කරන්න අවශ්‍ය නම් මේ speed test කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි භාවිතා කරන connection එකේ අපි ඉන්න ස්ථානෙට download speed එක ඒ වගේම upload speed එක මේ විදිහට පෙන්නනවා. ඒ වගේම සමහර අය signal නැති internet speed නැති ගැටලුව නිසා කරදර විඳිනවා. ඔයත් සමහර විට ඔයා ඉන්න ප්‍රදේශයට මොන SIM එකද ගැලපෙන්නේ කියලා නොදැන internet භාවිතා කරලා කාලය නහති කරගන්නවා ඇති. ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ බලා ගන්න පුළුවන් වෙන map icon එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට map එකක් open වෙනවා. ඉතින් අපේ ඉන්න ස්ථානේ මේ විදිහට dot එකකින් පෙන්නනවා. මේ map එක කොළ පාටට පෙන්නන්නේ signal coverage එක හොඳටම තියෙන තැන්. ඒ වගේ මේ රතු පාටට පෙන්නන්නේ සිග්නල් ගොඩක් අඩු තැන්. ඒ විදිහට මේ මැප් එක පුරාවටම පෙන්නනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ තියෙන ඔප්ෂන් එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට Harsh Mobitel Dialog Airtel connection හතර පෙන්නනවා. ඔයා මෙතනින් මේ connection එකිනෙක select කරලා map එකට ගිහින් බලන්න. එහෙම select කළාම ඔයා ඉන්න ප්‍රදේශයට වැඩියෙන්ම කොළ පාටට dot පෙන්නන SIM එක තමයි ඔයා පාවිච්චි කරන්න ඕනේ. ඒ අදාළ SIM එකක් ඔයා මිලදී ගන්නවා නම් ඔයාට ගොඩක් speed එකෙන් සහ signal ගැටලුවක් නැතුව වැඩ ටික කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තවත් option එකක් තියෙනවා. ඔයා මේ option එකට එන්න. ඊළඟට මේ towers කියන option එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට map එකක් හරහා බලා ගන්න පුළුවන් අපි ළඟම තියෙන signal towers ටික. ඔයාලට මේක zoom in zoom out කරලා බලන්න පුළුවන්. මේකෙමුත් ඔයාලට idea එකක් ගන්න පුළුවන්. ඔයා දැන් භාවිතා කරන SIM එක ඔයා ඉන්න ප්‍රදේශයට ගැලපෙනවද නැද්ද කියලා. මම මේ වීඩියෝ එකකින් අරගෙන එන 6 වෙනි app එක. 6 වෙනි app එක තමයි මේ Bluetooth Walkie කියන app එක. අපි හැමෝම කැමති නොමිලේ chat කරන්න, ඒ වගේම call අරගන්න. නමුත් අපි අනිවාර්යයෙන්ම data හෝ මුදල් වැය කරලා තමයි chat හෝ call අරගන්නේ. මේ Bluetooth Walkie කියන app එක හරහා අපිට පුළුවන් නොමිලේ SIM එකක් නැතුව වුණත් Bluetooth හරහා chat කරන්න. ඒ වගේම call එකක් වුණත් අරගන්න පුළුවන්.
ඔයා පළවෙනිට මේ app එක ඔයාගේ phone එකට සහ ඔයාට chat කරන්න අවශ්‍ය කරන කෙනාගේ phone එකට දාගන්න ඕනේ. ඊට පස්සේ phone දෙකෙන්ම මේ app එක open කරගන්න. මේ app එකට එනකොට ඔයා Bluetooth on කරලා එන්න. ඉතින් ඔයා මේ app එකට ඇවිත් ඔයාගේ phone එකෙන් මේ start scanning කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට permission ඉල්ලුවොත් ඔයා allow කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට පහලින් Bluetooth name පෙන්නාවි. ඔයාලට කරන්න තියෙන්නේ මේ phone එකේ Bluetooth නමට ඉදිරියෙන් තියෙන මේ connect කියන option එක දෙන්න ඕනේ. මේ phone එකේ name එක මෙන්න මෙතන තියෙනවා. මම මේ connect කියන option එක දෙනවා. මෙච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. සාර්ථකව ඔයා මේක කරා නම් මේ විදිහට phone දෙකේම call icon එකක් සහ chat icon එකක් පෙන්නාවි. ඉතින් නොමිලේ chat කරන්න අවශ්‍ය නම් මෙන්න මේ තියෙන chat icon එක දෙන්න ඕනේ. ඊළඟට මේන interface එක හරහා මෙන්න මේ විදිහට අපිට පුළුවන් අනිත් phone එකේ කිසිම data වියදමකින් හෝ මුදල් වියදමකින් තොරව message කරන්න. ඔයාලට පේනවා ඇති message එක send වුණ විදිය. මේ phone එකේ මෙන්න මෙතන පෙන්නනවා එන messages වල notification ටික. මෙතන touch කරාම chat එකේ interface එකට join වෙනවා. මෙතනින් අපිට අදාළ කෙනාට chat කරන්න පුළුවන්. ඒ වගේම මේක වැඩ කරන්නේ Bluetooth හරහා නිසා වැඩ කරන දුර සීමාවක් තියෙනවා. අපිට කිලෝමීටර් ගානක ඉඳලා මේක කවදාවත් භාවිතා කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලට මේකෙන් කතා කරන්න පුළුවන්, message කරන්න පුළුවන් අඩි 60ක් වගේ දුරක් පමණයි. අඩි 60ක් කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් ලොකු දුරක්. ඔයා වාහනයක ගමන් කරනකොට හෝ ක්ලාස් එකේදී ඒ වගේම පාරේ යනකොට ගොඩක් සාර්ථකව මේ option එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයා සමීප නිවාස දෙකක හෝ ගොඩනැගිල්ලක ඉද්දී ඔයාට සාර්ථකව මේක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ තියෙන phone icon එකට ගිහින් ඔයාට call අරගන්න පුළුවන්. call ගන්නකොට නම් police walkie talkie එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒ නිසා ටිකක් අමාරුයි. ඉතින් මෙන්න මේ දේවල් තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාලා අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් සහ ගැටලු පහලින් comment කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. මම මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ ගොඩක් කරලා තියෙනවා. පහළ තියෙන Sameera Tech Bro කියන option එක දුන්නොත් ඔයාට හැම වීඩියෝ එකක්ම බලන්න පුළුවන්. වීඩියෝ එක වැදගත් වුණා නම් social media WhatsApp Facebook වල වීඩියෝ එක share කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.